JavaScript strings properties and methods අපි මේ සීරීස් එකේ අද අපි කතා කරන්නේ slice කියන method එක ගැන. එහෙනම් කෙලින්ම වීඩියෝ එකට යමු. අයිබෝන් වගේ front end යාළුවෝ හැමෝටම ඔබ මේක තුල අසිරින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. අද අපි කතා කරන්න යන්නේ slice කියන method එක ගැන. එහෙනම් අපි කෙලින්ම යමු demo එකට. මම HTML page එකේ මම call කරලා තියෙනවා script.js කියන file එක. එහෙනම් මම කෙලින්ම script.js file එකට යමු. එතකොට මම මේකේ හදලා තියෙනවා variable එකක් channel name කියලා. එතකොට මේ channel name කියන්නේ string variable එකක්. කොහොමද මම ඒක කිව්වේ? MCodes Frontend කියන එක double quotes වලින් තමයි surround වෙලා තියෙන්නේ. double quotes එකක් ඇතුළේ තමයි තියෙන්නේ. ඒ නිසා තමයි මේක string එකක් වෙන්නේ. right. දැන් එහෙනම් අපි බලමු requirement එක මොකද්ද කියලා. මට වෙන්න ඕනේ මෙන්න මේ MCodes කියන text එක විතරක්. මට console log වෙන්න. ඉතින් මට කෙලින්ම console log එකේ MCodes කියලා ලියන්න තිබ්බනේ. නමුත් ඒක හරි නෑ. මොකද ඒක මම hard code කරා වෙනවා. hard code නොකර functions අපි මේකේ තියෙන methods පාවිච්චි කරලා තමයි මේ MCodes කියන අකුරු ටික ගන්නෙ. එතකොට අකුරු කීයක් තියෙනවද? 1 2 3 4 5ක්. අකුරු 5ක් තියෙනවා. මම මේ අකුරු 5 එළියට ගන්නයි යන්නේ. ඉතින් slice කියන method එක එහෙනම් අපි බලමු කොහොමද මේ වැඩේ ලේසි කරගන්නේ කියලා. අපි එහෙනම් console log එකක් දාමු. console log මේක ඇතුලේ තමයි වැඩේ මම ලියන්න යන්නේ. කෙලින්ම channel name කියන එක මම අර ගන්නවා variable එක dot methods නේ. method යන slice කියලා දාලා වරහන් දෙක දානවා. method යන නිසා. එතකොට මේ වරහන් දෙක දාපු ගාම්ම දැන් ඕගොල්ලන්ට පේනවා මම මේක save කරා. කෙලින්ම MCodes Frontend කියලා text එක පෙන්නුවා. මොකද මේක ඔක්කොම ටික මට slice කියන එක නිකම් ඇතුළට මුකුත් parameter දාන්න නැතුවම මම මේක run කරා. කෙලින්ම MCodes Frontend කියලා ඔක්කොම පෙන්නුවා. නමුත් ඒක නෙමෙයි මට වෙන්න ඕනේ. MCodes කියන එක විතරයි එන්න ඕනේ. එහෙනම් මම මොකද්ද කරන්න ඕනේ? මේ slice කියන එකට දාන්න ඕනේ පළවෙනි ඉලක්කම starting position එක. පළවෙනිම පටන් ගන්න position එක තමයි starting position එක. ඒතර start එක පටන් ගන්නේ m අකුර හැමතිස්සම index base. ඒතර මේ numbers පටන් ගන්නේ 0 1 2 3 4 කියලා තමයි යන්නේ. ඒතකොට මම මේක මේ විදිහට ලියන්නම්. මෙන්න මෙතන මම පොඩි enter key එකක් දාලා හරි. මෙන්න මේක කියලා. MCodes Frontend. දැන් මෙතන මේ MCodes වලට පස්සේ space එකක් තියෙන හින්දා තමයි මම මේකත් count කරනවා. space එක වුණත් count කරනවා. index numbers. ඒතර මේ පළවෙනි එක 0 ඊළඟට 1 2 3 4 ওই විදිහට තමයි යන්නේ. දැන් මට මොනවද ඕන කරන්නේ? MCodes කියන එක පෙන්වන්න. ඒතර MCodes කියන්නේ මොකද්ද? පළවෙනිම පටන් ගන්න 0 එකෙන්. එතකොට මේ slice එකේ දැන් අපි හිතුවොත් මට MCodes විතරක් ඕනේ කියලා මම බිංදුවේ ඉඳන් 5 කියලා දාන්නම්කෝ. මොකද වෙන්නේ කියලා බලමුද? බිංදුවේ ඉඳන් 5. 5න් ඉවර වෙන්නේ. මම මේක save කරනවා. save කරාම මොකද උනේ? MCode විතරයි ආවේ. ඇයි S අකුරක් ආවේ නැත්තේ? ඒ මොකද 6 වෙනි ඉලක්කම දුන්නේ නැති නිසා. 6 දෙන්න ඕනේ. 6 වෙනකන් කියලා තමයි slice එක run වෙන්නේ. end එක දැන් මට ඕන කරන්නේ MCodes නේ. එතකොට MCodes ඔක්කොම ටික පෙන්වන්න ඕන නම් 5ට මේ ලකුණු 5ක් තියෙනවා. නමුත් තව එකක් වැඩිපුර තමයි අපි මේ slice එකේ දෙන්නේ. නමුත් එයා read කරන්නේ නැහැ. එයා ඒ ඉලක්කම read කරන්නේ නැහැ. හරිද? එතකොට මම මෙතන 6 කියලා දානවා. 6 කියලා දාපු ගාම බලන්න MCodes කියලා මට පෙන්නුවා. එතකොට 0.6. හරිද? දැන් ඊළඟට අපි හිතුවොත් මම මේක කමෙන්ට් ඔක්කොම කොපි කරලා කමෙන්ට් කරන්නම් මෙයාව. කමෙන්ට් කරලා මම ඊළඟට කරන්න යන්නේ මට මේ කෝඩ් කියලා විතරක් මට ගන්න. කෝඩ්. ඒතර කොහොමද මේක පටන් ගන්නෙ? දැන් ඔයගොල්ලෝ හිතන්න පළවෙනි ඉලක්කම මොකද්ද? ස්ටාර්ට් වෙන්නේ 1. ඒතර එන්ඩ් වෙන්නේ කොහොමද? මට කෝඩ් විතරක් එන්ඩ් ඕන. දැන් මතකයිනේ MCodes පෙන්නපු හැටි. එහෙනම් පළවෙනිම පටන්ගෙන එකෙන් පටන්ගෙන ඉවර වෙන්න ඕන 5 වෙනකන්. ඒතර පස්වෙනි එකෙන් ඉවර කරාට S අකුර එතන ඩිස්ප්ලේ වෙන්නේ නැහැ. ඩිස්ප්ලේ වෙන්නේ එකේ ඉඳන් 4 වෙනකම් විතරයි. ඒතර මට විතර දාන්න පුළුවන් ස්ලයිස් එක 1, කීවේද? ඊළඟ එක 5. දාපු ගාම කෝඩ් කියලා පෙන්නනවා. දැන් තේරුණානේ? 1 කියන්නේ කොහෙද? මෙයා. ඒතර 5 කියන්නේ කවුද? මෙයා. ඒතර S අකුර පෙන්නන්නේ නැහැ. එතකන් තියෙන ඔක්කොම ටික පෙන්නනවා. එකත් පෙන්නනවා. හරි? 1 කියන පොසිෂන් එක අනිවාර්යෙන් පෙන්නනවා. නමුත් ඉවර වෙන්න ඕනේ කොතනද? E අකුරෙන් ඉවර වෙන්න ඕනේ. කෝඩ් එකේ E අකුර වෙනකන්. ඒතර ඊත් පෙන්වන්න ඕන නිසා තමයි ඊට එකක් වැඩිපුර ඉලක්කම දෙන්නේ S අකුර
පෙන්වන්නේ 5 කියලා තමයි එතනදි දෙන්නේ. ඔන්න ඔගොන්දර මතක තියාගන්න ස්ලයිස් එක කොහොමද වැඩ කරන්න කියලා. හරි. ඊළඟට මම මේක කමෙන්ට් කරලා හරි. දැන් අපි දන්නවනේ පටන් ගන්නේ බිඳුවෙන් ඉවර වෙන්නේ මේ දැන් මේ මෙතන පේන විදියට 14න් තමයි ඉන්ඩෙක්ස් එක ඉවර වෙන්නේ. හරි. තව දෙයක් තියෙනවා මේකේ. ඒ තමයි දැන් ඉස්සරහින් ඉඳන්නේ මේක රීඩ් කරගෙන යන්නේ. දැන් ඕකේ අනිත් පැත්තක් තියෙනවා. ඒ කියන්නේ පිටිපස්සේ ඉඳන් මේක රීඩ් කරනවා. එතකොට මම පෙන්නන්නම් මේකේ ඉන්ඩෙක්ස් නම්බර්ස් කොහොමද යන්නේ කියලා. හරිද? මෙන්න මේ විදිහට තමයි එතකොට නම්බරින් යන්නේ. මම මේක මෙතන මේ ඔක්කොම ටික සිලෙක්ට් කරලා මම මෙන්න මේ විදිහට තමයි මේ නම්බරින් එතකොට යන්නේ. දැන් ඉනිෂියලි මේක පටන් ගන්නේ දැන් ඉස්සරහින් ඉඳන් යන ක්‍රමේ තමයි මේ තියෙන්නේ. හරිද? බිංදුව 1 2 3 4 5 14 වෙනකන් තියෙනවා. නමුත් පිටිපස්සේ ඉඳන් රීඩ් කරනවා නම් දැන් බිංදුවෙන් මුලින් පටන් ගත්තට පිටිපස්සේ ඉඳන් යන්නෙත් ආයේ බිංදුව කියලා නෙමෙයි. මොකද බිංදුවට ඍණාගයක් නැහැනේ. එතකොට පටන් ගන්නේ ඍණ 1කින්. හරිද? එතකොට ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 කියලා ඍණ 15 වෙනකන් උඩටම යනවා. හරිද? හරි. දැන් ඊළඟට මට පෙන්වන්න ඕනේ මෙතන අන්තිම ඉලක්කම් 3. හරිද? මට අන්තිම ඉලක්කම් 3 පෙන්වන්න ඕන නම් කොහොමද කරන්නේ? ඒ කියන්නේ මට end කියලා පෙන්වන්න ඕන. end end. ඕක මම බලමු මෙන්න මේකෙන් වැඩේ කරලා. දැන් මට පුළුවන් මෙතන ඔක්කොම 1 2 3 4 5 6 7 ඔක්කොම යන්න පුළුවන්. ඊට වඩා කවුන්ට් කරනවට වඩා අපිට තව අවස්ථාවක් දීලා තිනවා මේ ස්ලයිස් එකේම පිටිපස්සින් ඉඳන් රීඩ් කරන්න. ඒතර මට ලේසි නිසා. හරිද? ඒතර ඒක කොහොමද කරන්නේ? මම මේක කොපි කරගන්නම්. හරි. මම මෙතනදී රීඩ් කරන්නේ කොහොමද? පළවෙනි පටන් ගන්න ඕනේ ඍණ 3. මොකද ඍණ 3 අනිවාර්යයෙන්ම ඩිස්ප්ලේ කරනවානේ. මේ E අකුරනේ එන්න ඕන. ඍණ 3ෙන් පටන්ගෙන ඉවර කරන්න ඕනේ කොතනින්ද එතකොට? දැන් Dත් පෙන්වන්න ඕනේ. එහෙනම් මම ඍණ 1 කිව්වොත් මොකද වෙන්නේ කියලා බලමුද? දැන් මම මෙතනට ඍණ 3 දෙනවා. හරිනේ? ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඉවර වෙන්න ඕනේ කොතනින්ද? ඍණ 1කින්. හරිද? මම මේක සේව් කරන්නම්කෝ. En එතොර D අකුර උන්නේ නෑනේ. එතකොට මම D කොහොමද පෙන්න ගන්නේ? මට ඍණ එක මකන්න පුළුවන්ද? ඔව් පුළුවන්. මම මෙහෙම සේව් කරනවා. END. ඕගලට මතකයි නේද? අර දැන් මේක මම 3 කියන එක ඍණ එක අයින් කරන්නම්කෝ. එතකොට මම මේක සේව් කරා මොකද වෙන්නේ? මෙන්න මේ DES front end කියලා පෙන්නනවා. ඒ ඇයි ඒ? 3 ඉලක්කම කොතනද තියෙන්නේ? මෙන්න මෙතන. එතකොට මෙතන ඉඳන් යටට ඩිස්ප්ලේ වෙන ඔක්කොම ටික. මම මෙතනට 0 දාපුවා මොකද වුනේ? දැන් මුකුත් එන්ට කරේ නැත්තම් MCodes Frontend 0 කියලා දාපුවා මොකද වෙන්නේ? ඒත් MCodes Frontend. ඒ වගේම තමයි ඍණ 3 දාපු ගාම මොකද වෙන්නේ? END. ඇයි ඍණ 3 කොතනද ඉන්නේ? මෙන්න මෙතන. ඒතොර එතන ඉඳන් පල්ලයට පෙන්නනවා. හරිද? ඒක හොඳට මතක තියාගන්න. හරි. දැන් මට ඊළඟට front කියලා පෙන්වන්න ඕන. FRONT. ඒතොර ඒක කොහොමද පෙන්වන්නේ? දැන් ඕගොල්ලෝම කියන්නකෝ. දැන් ඕගොල්ලෝ හොඳටම දන්නවනේ කොතන පටන් ගන්නේ? කොතනින්ද පටන් ගන්නේ? ඍණ 8ෙන්. ඒතොර ඉවර වෙන්න ඕනේ කොතනින්ද? front. ඉවර වෙන්න ඕනේ ඍණ 3ෙන්. ඔන්න front කියලා පෙන්න. හරිද? දැන් හරි. දැන් මම ඍණ 8ක් උඩට ගියා නේද? නමුත් මට පුළුවන් ද මෙහෙම වැඩක් කරන්න. front කියන එක දැන් මේක පොඩක් ට්‍රිකි. හරි? දැන් මම මේක පොඩක් කමෙන්ට් කරන්න. මම කමෙන්ට් කරලා මම තව දෙයක් කරන්නම්කො මෙතනට. හරි. දැන් front නේ මට එන්න ඕනේ. එතකොට මට front එන්න ඕන නම් මට කරන්න පුළුවන් පටන් ගන්න ඕනේ 7ෙන්. හරිද? 7ෙන් පටන් ගන්න. 7ෙන් පටන්ගෙන ඉවර වෙන්න ඕනේ කොතනින්ද? ඍණ 3ෙන් කියනවා. දැන් 7 කොහෙද ඉන්නේ? මෙතන නේද? එතකොට ඍණ 3 ඉන්නේ කොහෙද? මෙන්න මෙතන. ඍණ 3 කොහෙද? E අකුර. E අකුර ඩිස්ප්ලේ කරන්නේ නැහනේ. එහෙනම් මම මෙතන ඍණ 3 දාලා සේව් කරන්න. එතකොට front එනවා. පොඩ්ඩක් පැටලුණා වගේ නම් මම ආයි කියලා දෙන්නම්. මොකද්ද කරේ? 7 කියන්නේ කොහෙද? 7 කියන්නේ මෙන්න මේ F අකුර. හරිද? එතකොට දැන් මේ ඍණ 3 කියන්නේ කොහෙද ඉන්නේ? ඍණ 3 කියන්නේ E අකුර. E අකුර කියන්නේ ධන 12 එහෙම නැත්නම් ඍණ 3. ওই දෙකෙන් එකක්. හරිද? ওই දෙකම කියන්න පුළුවන්. ඒ දෙකම E අකුරට පොදුයි. ඒක නිසා මම ඍණ 3 ගත්තා. මට මෙතන 12 කිව්වත් ප්‍රශ්නයක් නැහැ. 12 කිව්වත් ඒත් මට front තමයි පෙන්වන්නේ. ඒක කියන්නත් පුළුවන් මට ඍණ 3 කියන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක තමයි කරේ. දැන් ඔයගලන්ට තේරුණානේ මොකද්ද වෙන්නේ කියලා නේ. මම 7 වෙනුවට ඉස්සලා දැම්මේ ඍණ 8 කියලා. මේ දැක්කනේ. මෙතන දැලුවොත් 7 වෙනුවට මම ඍණ 8 දැම්මේ. අන්න ඕක හින්දා තමයි මම මේක මේ විදියට පෙන්නුවේ. නැත්තම් මේක පොඩ්ඩක් අර මුලින්ම අයිඩියා එක අල්ල ගන්න ඕනනේ. අයිඩියා එක අල්ල ගන්න තමයි ඕනේ හින්දා තමයි මම මේ විදියට පොඩ්ඩක් නම්බරින් ටික දැම්මේ. එතකොට ඕගලන්ට හොඳට අයිඩියා එක එනවා මේකේ ඉන්ඩෙක්ස් කොහොමද වැඩ කරන්න කියලා.
මේ ස්ලයිස් කියන එක සෑහෙන ඉම්පෝර්ටන්ට් වෙනවා අපිට ස්ට්‍රිං එක වැඩ කරද්දී. හරිද? මම මේ සීරීස් එකේ අන්තිමට ගේනවා ස්ට්‍රිං එක ඔක්කොම එකතු කරලා ෆන්ක්ෂන් ඔක්කොම පාවිච්චි කරපු එක ප්‍රැක්ටිකල් එක්සාම්පල් එකක් එක්ක. ඒ වීඩියෝ එකත් මම අනිවාර්යයෙන්ම දානවා. එතකොට ඒකත් බලන්න පුළුවන් මේ ගොඩාක් අපි ස්ට්‍රිං වල පාවිච්චි කරන ඔක්කොම ෆන්ක්ෂන්ස් යූස් කරලා අපි ඒක ඒ මම වීඩියෝ එකේ එතනට ගේන්න. හරි. එහෙනම් මේ ටික තමයි මට ඕන වුණේ මෙන්න මේ ස්ලයිස් කියන කන්සෙප්ට් එක ඕගොල්ලන්ට කියලා දෙන්න. කොහොමද මේ ස්ලයිස් පාවිච්චි කරන්නේ, කොහොමද මේ ස්ලයිස් වැඩ කරන්නේ කියලා. එතකොට ඉස්සරහින් ඉඳන් පිටිපස්සට රීඩ් කරන්නත් දන්නවා, පිටිපස්සේ ඉඳන් ඉස්සරහට රීඩ් කරන්නත් දන්නවා මෙන්න මේකෙන්. එහෙනම් හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. චියර්ස් අපි කියා.